හායි ළමයි, ඔන්න අද වීඩියෝ එකෙන් අරගෙන ආවා ගෙදරදිම හදන්න පුළුවන් ටර්මරික් වැක්ස් එකක්. ඉතින් මුලින්ම මම පෙන්නන්න කොහොමද වැක්ස් එක ආලේප කරලා අපේ රෝම කූප ඉවත් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපේ ස්කින් එකට මේක ආලේප කරලා කොටන් රෙදි කෑල්ලක් අරගෙන ඒක හොඳට වේලෙන්න දෙන්න. මට මේක වේලෙන්න විනාඩියක් වගේ තමයි ගියේ. ඒක ඔයාලා හදාගන්න සිරප් එකත් එක්ක වෙනස් වෙන්නත් පුළුවන්. හොඳට වෙලුණාට පස්සේ මෙන්න මේ වගේ අදින්න. ඉතින් ඔයාලට පේනවා මේක හොඳට රිමූව් වෙලා තියෙනවා මගේ රෝම කූප ටික. ඔයාලට පේනවනේ චුට්ටක් රතු වෙලා තියෙනවා. මේක කරනකොට ටිකක් රිදුණා. ඉතින් මෙන්න මේක හදාගන්න අපිට ඕන වෙනවා සීනි මේස හැඳි දෙකකට කහ පිංච එකක් වගේ දාලා මේක හොඳට උණු කරගන්න වතුර තේ හැන්දක් වගේ දාලා. මේකෙන් ඔයාලා හොඳට පැණි එකක් වගේ හදාගන්න. ඔයාලට මම පෙන්නන්නේ මෙන්න මේ වගේ ලෙවල් එකට ආවම ඔයාලා ලිප ඕෆ් කරලා ඉක්මනට වෙනත් භාජනයකට මේක දාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් දෙහි බින්දු කීපයක් දාලා ඔයිල් චුට්ටක් දාලා මිශ්‍රණය හොඳින් මික්ස් කරගෙන මෙන්න මේ විදිහට ස්කින් එකේ ඇප්ලයි කරලා මේ විදිහට ඔයාලගේ වැක්ස් ට්‍රීට්මන්ට් එක ගෙදරදීම කරගන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් අරගෙන එනකම් ලයික් එකක් දාන්න. ගිහින් එන්නම්.